challenge එක තමයි මල්ලි මම අයිස්ක්‍රීම් එකක් කරන් දෙනවා. දුන්නාන් පස්සේ තප්පර 10ක් ඇතුළත වයින් කන්නවා. කෑවේ නැති වුණොත් වා ඒකට ගෙවන්න ඕන. කෑවොත් මම තමයි අයිස්ක්‍රීම් එකක් කරන්නේ. challenge එක. ඒකනේ? okay. පරිදුමෝ. වා ඒකට ගෙවන්න ඕන. okay? are you ready? sure? okay. Hello guys, ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ගෝල් බේස් එකට. ඉතින් ගෝල් බේස් එකට ඇවිල්ලා ඉන්නේ ජොලි කරන්න. ඒක තමයි අපි අලුත් චැලෙන්ජ් එකක් ගෙනාවා. ඒක තමයි අයිස්ක්‍රීම් ලොරියේ අයිස්ක්‍රීම් එකක් අරගෙන ඒ අයිස්ක්‍රීම් එක තප්පර 10කින් කන්න ඕන. තප්පර 10කින් කෑවොත් අපි එයාට තව අයිස්ක්‍රීම් එකක් කරන් දෙනවා. ඕකේ? නැති වුණොත් එයා ඒකට ගෙවන්න ඕන. ආපු අයිස්ක්‍රීම් එකට ගෙවන්න ඕන. ඉතින් අපි බලමු මේ කවුරුද එනකම්. ඉතින් ඉන්න පොඩ්ඩක් ඒක අපි අල්ලලා පොඩි අන්න බලන්න challenge එක බලන්න කියලා. අපි කරන ඕකේ. තමයි. එක කෙනා අපි යමු. YouTube channel එක කරනවා. මේ challenge එක තමයි මල්ලි මම අයිස්ක්‍රීම් එකක් කරන් දෙනවා. දුන්නාන් පස්සේ තප්පර 10ක් ඇතුළත වයින් කන්නවා. කෑවේ නැති වුණොත් වා ඒකට ගෙවන්න ඕන. කෑවොත් මම තමයි අයිස්ක්‍රීම් එකක් කරන්නේ. challenge එක. ඒකනේ? okay. අයියා අයිස්ක්‍රීම් එක. කොහොමද? වයි නම මොකක්ද මල්ලි? දිනුනේ. කොහෙන්ද? රාතු. රාතු. අයිස්ක්‍රීම් එනවා. okay. ඔන්න මම ටයිම් එක ස්ටාර්ට් කරනවා. තප්පර 10ක් ඇතුළත කන්න ඕනේ නා. okay. අන්නේ 1 2 3 Stop. Tapper 20 එකක් ගියා. ඕකේ. ඉතින් මේකට දැන් ගෙවන්න වෙනවා. ගෙවන්නේ? Thank you Ranga Waldo. Thank you. Thank you very much. Bye bye Nana. Okay. අතන කොල්ල තුන්දෙක් ඉන්න පොඩ යන්න බලන්න. යන්න. මේ පොඩි චැලෙන්ජ් එකක් තියෙනවා. මොකක්ද දන්නවද? මම අයිස්ක්‍රීම් එකක් අරන් දෙනවා. හරිද? අරන් දුන්න ගමන් පාර තප්පර 10ක් ඇතුළත ඔක කන්නවා. 10. ඔව්. ආලා ගිලින්නත් ඕන. ඕකේ? ඉල්ලන් පස්සේ ඔයාට ලැබෙන දේ තමයි මම තව අයිස්ක්‍රීම් එකක් අරන් දෙනවා. දින්නෝ. හරි. ඔව්. පරිදුමෝ. ඒවා ඒකට ගෙවන්න ඕනේ. ඕකේ? are you ready? sure? okay. yeah. අය නම මොකද? මගේ නම අපි කොයිද ඉන්නේ ගම? තමයි වැල්වත්. ඕකේ. අයියා තාගලා තියෙනවා. තව කෙනෙක් ඇවිල්ලා ඉන්නේ. අන්න නාවා අන්න ස්ටාර්ට් කරනවා. ඕකේ. කාලා ගිලින්න ඕන. ඕකේ. එලා 1 2 3 start. Quick, come on, gilin ඕන. තප්පර 11ක් ගියා මෙයාට. ඉතින් ඒවා එහෙම නේද? හරි එනවා මම ගෙවන්නේ ඒක. යාළුවෝ ඉන්නවත් කරනවා. challenge බාර ගන්නවද? නෝ. හරි okay කරනවා යා කරනවා. බ්‍රෝ කවුද? okay bro okay. thank you. මේ අපේ channel එක ජොයින් කරන්න. okay මම ඒක අතුමාර කරා. okay thank you. okay bye. එයාට කරගන්න බැරි වුණානේ තප්පර 11ක් ගියා ඉතින් යාට. ඉතින් තව එකේ බලමු ඉතින් මොකද්ද කරන්නේ කියලා. තව එකේ බලන්න ඕනේ ඉතින් බලමු. තව කෙනෙක් කෙනා බ්‍රදර් කෙනෙක්. ඉතින් බලමු මං ගිහලා. බ්‍රදර් මේ පොඩි challenge එකක් තියෙනවා. ඒ පොඩි YouTube channel එකේ පොඩි තප්පර 10ක් ඇතුළත මේ අයිස්ක්‍රීම් එක කන්නවා. ඕකේ? කෑවොත් ඔයාලට අයිස්ක්‍රීම් එකක් කරන් දෙනවා. ඕකේ? නැති වුණොත් ඔයා ඒකට ගෙවන්න ඕනේ. ඕකේද? ඉවරනේ? ඕකේ? 1 2 3 start. ගිලින්න ඕන. Yes, win. ඉතින් යාපයි ජයග්‍රහණය ඉතින් අද. brother නම මොකද්ද?
සමීර් කොයිද ඉන්නේ? දැන් මෙහෙම ඉන්නේ. නේද? මේ ජයග්‍රහණයට අයිස්ක්‍රීම් එකක් තියෙනවා. අපේ චැනල් තමයි ජොලි සවස්. තව එකෙක් ඉන්නවා ඉස්සලා වෙන් කරා අපේ සහෝදරෙක්. තව එක්කෙනෙක් ඉන්නවා. බ්‍රදර් නම මොකද්ද? මොජෝ. දන්නවනේ සිස්ටම් එක. ඒ කියන්නේ අයිස්ක්‍රීම් එකක් අපි අරන් දෙනවා. තප්පර 10ක් ඇතුළත කන්න ඕන. කෑ නැත්තම් ඔයා ගෙවන්න ඕන. ඕකේ? ෂුවර්? ගලවන්න. ඕකේ. අයියා තායක් දෙන්න. මේ බද අන්න ස්ටාර්ට් කරන්න යන්නේ. අමින 1 2 go. විලින්න ඕන. විලින්න ඕන. මෙයාට කරගන්න බැරි වුණා. ඉතින් බ්‍රදර් thank you very much. ඉතින් මොකක්ද ඔයාලා කියන්නේ? ඔයාලා challenge දෙනවද? ජය බරුව දෙකෝ. I and try one day. Okay, thank you very much brother. ඔයාලා නෑ. Okay. ජය. මේ අයියා දෙන්නේ. මාට අයියා මොකක්ද? සුවල් කමල්. අයියා තායක් දෙන්න මෙයාට. තප්පර 10 අයියා දෙන්නේ. 1 2 go. විලින්න ඕන. විලින්න ඕන. No. Dos. ඉතින් guys අද challenge එක ඉවරයි. ඉතින් අපි තවත් challenge එකක් අලුත් challenge එකක් අරගෙන එමු. ඉතින් ජොලි travel එක subscribe කරලා තියන්න, like කරන්න, comment කරලා තියන්න. ඉතින් bye. Se acabó.